හායි ඔයාලට කොහොමද? සාදරයෙන් පිළිගන්නවා SS Travel Kitchen YouTube channel එකට. අද අපි යන්නේ කුරුඳුට අයියලගේ ගමේ. ඒ යන අතරතුර උඩවලවේ පාරේදී අපිට මෙන්න මේ යාළුවත් හම්බ වුණා. අපි එයාවත් බලාගෙන කුරුමිට ඉතින් යන ගමන් මේ. අලුත් බලාගෙන එනකොට අපිට හම්බ වෙන්නේ උඩවලව ඩෑම් එක. මේ තියෙන්නේ උඩවලව ඩෑම් එක. අපි උඩවලව ඩෑම් එක ගාවට යද්දි උදේ 7:15 විතර වෙලා. ඒ වෙලාවේ හරි ලස්සනයි. බලන්නකෝ කොහොමද කියලා. හරවන්නත් බැ. අපි උඩවලව ඩෑම් එක බලලා ඉවර වෙලා නගර ගොඩක් පහු කරගෙන අපි රත්නපුරට ගියා. රත්නපුරට යද්දි අයියා මගෙන් ඇහුවා ඔයා මෝඩ පාලම දැකලා තියෙද කියලා. මෝඩ පාලම? මෝඩ පාලම කියන්නේ මොකක්ද කියලා මම දන්නේ නෑ. ඉතින් අයියා මාව මෝඩ පාලම බලන්න එක්කගෙන ගියා. මේ තියෙන්නේ අපි යන්නේ මෝඩ පාලම බලන්න. හේතුව මොකක් කියලාද හිතෙන්නේ මේකට මෝඩ පාලම කියන්නේ. මම නම් දන්නේ නෑ මේකට මෝඩ පාලම කියන්න. යමුකෝ බලන්න මෝඩ පාලම කියන්නේ හේතුව මොකක්ද කියලා. ඔතන ඉඳලා හරවගන්න. මට මේ පාලම දැක්කම එක අදහසක් ආවා. මෙන්න මේ පාලමේ තියෙන ගැප් දෙකේ එක ගැප් එකක් තිබුණා නම් හොඳයි කියලා හිතෙනවා. මොකද මනුස්සයට යන්න එන්න එක ගැප් එකක් තිබුණා අනිත් එක පාර විදියට හැදුවා නම් වාහන වලට යන්න ලේසි. මං හිතන්නේ ඒක නිසා ඒක තමයි මෝඩ පාලම කියන්නේ. මෝඩ පාලමක් බලාගෙන අපි කෙලින්ම කුරුවිටට ගියේ. කුරුවිට අයියලාගේ ගෙදරට. ගෙදරට ගිහිල්ලා අද 13 වෙනිදා අපි කුරුවිට ඉඳන් අපි 14 වෙනිදා හලාවත යනවා. ඒ වීඩියෝත් බලන්න ඔයාලා මාත් එක්ක රැඳී සිටින්න. ඔයාලට සුබ දවසක්.